දැන් අපි ස්ටාර්ට් ක්ලික් කරපු ගමන් තප්පර ගන්න කවුන්ට් වෙන්න ආරම්භ වෙන්න අවශ්‍ය වෙනවා. ඒ වගේමයි අපි ස්ටාර්ට් බටන් එක ක්ලික් කරපු ගමන් ස්ටාර්ට් බටන් එක හයිඩ් වෙලා ගිහිල්ලා ඒ වෙනුවට ස්ටොප් බටන් එක ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය වෙනවා. අපි මේ ස්ටොප් මත ක්ලික් කරපු ගමන් hours, minutes, seconds මේ සියලුම අගයන් බිඳුව බවට පත් වෙලා ස්ටොප් කියන බටන් එක නැති වෙලා ගිහිල්ලා ඒ වෙනුවට ස්ටාර්ට් කියන බටන් එක ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය වෙනවා. අපි මේ කොටස නිර්මාණය කරමු. දැන් මම UI controls යටතේ තියෙන on event block එක මේ විදිහට drag කරනවා. දැන් අපි ක්ලික් කරන්නේ start කියන බටන් එක. ඒ නිසා මම ID කියන තැන තියෙන පුංචි තලයේ ක්ලික් කරලා බටන් start තේදුවා. දැන් මම control ක්ලික් කරලා time loop block එක මේ විදිහට drag කරනවා. දැන් මේ මොහොතේ සිට තප්පර ගණන ගමන් කිරීම ආරම්භ කිරීමට අවශ්‍ය නිසා මම variables ක්ලික් කරලා x සමානයි කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් තප්පර ගමන් කිරීම ආරම්භ වන නිසා මම x වෙනුවට sec කියලා ටයිප් කරනවා. ඊළඟට මම math ක්ලික් කරලා එකතු කිරීම සහිත බ්ලොක් එක මේ විදිහට drag කරනවා. දැන් මෙතන sec කියලා ටයිප් කරා. මෙතන 1 කියලා ටයිප් කරා. දැන් ආරම්භයේදී තප්පර බිඳුවයි. තප්පර බිඳුවට එකක් එකතු වුණාම තප්පර 1යි. ඒ නිසා sec කියන variable එකේ බිඳුව ඉවත් වෙලා 1 ගබඩා වෙනවා. දැන් එකට එකක් එකතු වුණාම 2යි. ඒ නිසා sec කියන variable එකේ 1 ඉවත් කරලා 2 ගබඩා වෙනවා. මේ විදිහට තප්පර ගමන් කිරීම ආරම්භ වෙනවා. මේ තප්පර වෙනස් වීම අපි නිර්මාණය කරගත්ත label sec වල display වෙන්න අවශ්‍ය නිසා මම UI controls යටතේ තියෙන set text block එක මේ විදිහට drag කරනවා. මේ ඊතලේ ක්ලික් කරලා මම label sec තේරුවා. මෙතන මම උඩු කොමා අයින් කරලා sec කියලා ටයිප් කරනවා.